समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तो सग्गमोक्कदम् धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නහි වේරේන වේරානි සම්මන්ති ච කුදාචනං අවේරේන ච සම්මන්ති ඒස ධම්මෝ සනත්තනෝති සදහැති ගුණබර වාසනාවන්ත පින්වත්නි වෙනතුන් අද දවසේ විදිරු උදෑසන සූදානම් වන්නේ පොහොය දින ටීවී දෙරණ බහුජන හිතාය මේ සද්ධර්ම ගංගාවේ තවත් එක් දේශනාවකට සවන් යොමු කරන්නට. පින්තුන් දන්නවා අපි දේශනා මාලාවක් ලෙස ප්‍රායෝගික ජීවිතයට අභිධර්මය කවර ආකාරයකින් ගලපා ගන්නට ඕනද කියන එක පිළිබඳව පිළිවෙලකට කතා කරමින් ඉන්නේ. ඇත්තටම මේ දේශනා මාලාව දැන් බුදුරජාණන් වහන්සේගේ ශාසනය කරුණාව මත පදනම් වෙච්ච එකක් නේ. සෙසු කිසිදු ආයතනයක දකින්න නැති විශේෂ ලක්ෂණයක් තමයි ඒක. කරුණාව මත පදනම් වූ එකක්. එතකොට මේ කරුණාව තියෙන්නේ මේ සසර කියන භයානක මඩගොහරුවට වැටිලා ඒ සසරෙන් එතර වන්නට නොහැකිව ලත වෙන, තරක්කු වෙන, පමා වෙන, දඟ කරන දරුවෝ දිහා දකින අම්ම කෙනෙක් වගේ ලෝක සත්‍යය දිහා බලපු බෝධිසත්වතුන් වහන්සේගේ චිත්තසංතානිය ඇති වෙච්ච සිහිපත් කරනවා ඔය බෝධිසත්ව තුමෙක් සසරට බහින්නේ හීනම වාගෙන නෙමෙයි මේ අසරණ සත්වයාට මං උදව් කරන්නේ නැතුව වෙන කවුරු උදව් කරන්නද කියන එකම සිතුවිල්ල. ඒකම සිතුවිල්ලෙන් සසරට බහින උන්වහන්සේ ලෝතර බුද්ධත්වයට දක්වාම ස්වාධීන ගමනක් එන්නේ මේ ලෝක සත්වයාට ධර්මය පැහැදිලි කරලා දෙන්න. ධර්මයේ නැතුව ධර්මාර්ථ ගලපා ගන්නට නොහැකිව මේ අවිද්‍යා මූලික වෙච්ච පටිච්චසමුප්පාද චක්‍රයේ කැරකි කැරකි හිර වෙවි ඒක වටහාගෙන තේරුම් ගන්නට බැරි සත්වයාට ඒක තේරුම් කරලා දෙන්න ලෞතර බුද්ධත්වයේ ලබලා උන්වහන්සේ තනින් තනට එළඹ දේශනා කරපු ධර්මය මතක තියාගන්න අපිට විෂයක් විදිහට ඉගෙන ගන්න නෙමෙයි මට ඒකයි කියන්න ඕනේ. දැන් අභිධර්මයේ කියපු ගමන් සමහරක් අය හිතන්නේ මේ අභිධර්මයේ කියන්නේ ලොකු ගැඹුරු විෂයක් ඒක ඉගෙන ගත්තාම වෙනම ටයිටල් එකක් ලැබෙනවා. එහෙම එකක් නෙවෙයි. තුගනේ මම නම් පුද්ගලිකවම අභිධර්ම ඉගෙන ගත්තේ ඇත්තටම මට මේ අභිධර්ම කියන විෂය විශාරදෙක් වෙන්න නෙවෙයි. මතක තියාගන්න එනිසාමයි මේ අභිධර්මයේ කියන විෂය දතයුතු ප්‍රමාණයක් දැනගන්න හැකියාවක් ලැබුණා. නැත්තම් සමහරක් විට අභිධර්මාචාර්ය කියන විභාගෙට විතරක් හිර වුණා නම් අභිධර්ම විශාරද කියන විභාගෙට විතරක් හිර වුණා නම් අපි එක විෂයක් දන්න ගිරව් පැටව් ටිකක් මිසක් යථාර්ථයක් දන්න ස්වාමීන් වහන්සේලා බවට පත් වෙන්නේ. එනිසා මේක අර එක විභාගයකට එක පේපර් ටිකකට එක පොතකට පතකට සීමා නොකර ජීවිතයට කවර ආකාරයකින් ගලපා ගන්නවද කියන එක මතයි අභිධර්ම ඉගෙනීම අපිට හරවත් පළවත් වෙන්නේ. නැතුව මේ පිළිබඳව අපි මනුස්ස ජීවිතයේ ස්ථිර නැහැ. අපි සදාකාලිකව ඇවිල්ලා නැහැ. අපිට ස්ථිරව මේක ඉන්න විදිහක් නැහැ. ඉන්න පුළුවන් කමක් නැහැ. දැන් ලෝකේ තියෙන කිසිම විෂයක් අපේ සුව පහසුවට විනා ධර්මාර්ථ සලකමින් අත්පටිසංවේදීව ධම්මපටිසංවේදීව කල්පනා කරනවා විනා සජ්ජායනා බහුලව ජීවිතේ කෙලවර කරන්න කවුරුත් හිතන්න එපා. මේවා නෝට් දාගන්න, මේවා කටපාඩම් කරගන්න, මේවා
ගිරව් වගේ කියවන්න තැන තැන සාකච්ඡා කරන්න එහෙම නෙමෙයි. Tamanට හොඳට අවබෝධයක් තියෙනවා. අද අපි කතා කරන්නේ ද්වේෂය ගැන. අපිට අද තියෙන මාතෘකාව ද්වේෂය. ඇයි ද්වේෂය තෝරගන්නේ? අපි ද්වේෂය පිළිබඳව කතා කරන්න උත්සාහ කරමින් මිනිස්සු දුක් විඳින ස්වභාවයක් නේ ද්වේෂය කියලා කියන්නේ. දුස්සතිති දෝෂෝ කියලා කියනවා. හොඳට ඉන්න මිනිස්යාව දූෂ්‍ය කරනවා. අන්න ඒකට තමයි ද්වේෂය කියලා කියන්නේ. දැන් ඔයගොල්ලෝ හිතන්නේ ද්වේෂය කියන්නේ තරහ ගන්න එකට. කේන්ති ගන්න එකට. අරමුණට කිපෙන එකට. දැන් ඔය වගේ එක එක වචන අර්ථකථන එන්නේ. ඇයි දන්නවද මේ ද්වේෂය පිළිබඳව නිසි අර්ථ වටහා ගැනීමක් ලෝකේ නැති නිසා. අද දේශනාවේ නිසා ද්වේෂය මුල් කරනවා. හැබැයි මේක ප්‍රායෝගිකයි. මේක ධර්මානුකූලයි. මේක අත්පටිසංවේදීව කල්පනා කරන්න, ධම්මපටිසංවේදීව කල්පනා කරන්න, ධාරණය කරගන්න ධර්මාර්ථ වශයෙන්, වචනාර්ථ වශයෙන් නෙමෙයි. එහෙම වුණොත් ඔබට ද්වේෂය පිළිබඳව හාත්පස ගැනීමක් ලබා ගන්න පුළුවන්කම ලැබේ. ද්වේෂය. ද්වේෂය කියලා කියන්නේ දුස්සතිති දෝෂෝ කියලා කියනවා. සත්වයාව දූෂ්‍ය කරන ස්වභාවයක්. එච්චරයි. දැන් සාමාන්‍යයෙන් සත්වයාගේ චිත්තසංතානිය හරියම පාරිශුද්ධයි. සාමාන්‍ය. කියන්නේ භවංග සම්පතිය කිසි කිලිටක් නැති එක. ඒකයි කිව්වේ මේක හරියම මේ මූලික චිත්තය කියන එක කෙලස් ධර්ම වලින් යුක්ත නැහැ. හැබැයි ආගන්තුකේ උපක්ඛේටේ උපක්ඛේට. අලුතෙන් එන උපක්ලේශ ධර්ම වලින් තමයි මේක කිලිටි භාවයට යන්නේ. අන්නේ අලුතෙන් එන ධර්ම අපිට ප්‍රධාන වශයෙන් තුනක් හොයාගන්න පුළුවන්. තුනක්. එකක් තමයි ලෝභය. අනිත් එක ද්වේෂය. අනිත් එක මෝහය. දැන් අපි කතා කරා සිත ගැන පහුගිය දේශනාව. ඔය සිත කෙලිටි කරන අකුසල ධර්ම තුන තමයි මේවට කියන අකුසල් මූල තුන කියලා. අකුසල මූල තුන. ලෝභය කියන අකුසල් මූලය මේ సంతානියම ජරාවට පත් කරනවා. ද්වේෂය කියන අකුසල් මූලය මේ సంతානියම ජරාවට පත් කරනවා. මෝහය කියන අකුසල් මූලය මේ సంతානියම ජරාවට පත් කරනවා. හැබැයි සත්වයට තේරෙන්නේ නැහැ. අස්ථාන ලෝභය කියන එක මේ ලෝකේ කොච්චර සාරධර්ම පිරිහිවලද බලන්න. ස්වාමියක් භාර්යාවක් වූ දවසක ස්වකීය වගකීම හිතට අරගෙන සිතට වහල් නොවන කෙනෙක්ට වෙනත් භාර්යාවක් වෙනත් ස්වාමියෙක් දිහා බලන්න හිතෙන්නේ. දැන් මෙන්න මේ වගකීම පැහැර හැරලා තියෙන නිසා సంతානීය ජරාවටපත් වෙද්දි ඒ ජරාවෙන් නෑවෙන්න කැමති මිනිස්සු රැකගන්න කාමයේ සුමිච්ඡාචාර ආදී සිකපදත් පනවන්න වෙලානේ. ඇයි? මිනිස්සු තමන්ගේ సంతානීය කෙලිටි කරන කෙලෙස් ධර්ම හඳුනන්නේ. ද්වේෂය කියන්නේ බරපතල එකක්. දැන් ලෝභයෙන් අපි ලෝභ, මෝහ, ද්වේෂ කියන තුන ගත්තොත් මම එකයි ද්වේෂය මුලින් කතා කරා. බුදුරජාණන් වහන්සේ මේක පූර්වාචාරින් වහන්සේ අර්ථකථනය කරන්නේ මුලින්ම කතා කරේ ලෝභය. හැබැයි මම ද්වේෂය කතා කරන්න එක්තරා හේතුවක් ඇතුළේ. ඒ තමයි ලෝභේන සත්තා යේගුයේන පෙත්තිවිසයන් උප්පජ්ජති. ලෝභය නිසා සත්වයට යන්න පුළුවන් නරකම තැන තමයි പ്രേතය. බොහෝසෙයි. යේගුයේන කියේ බොහෝසෙයි. මෝහයෙන් තිරච්ඡාන යෝනි. මෝහයෙන් යන්න පුළුවන් ලොකුම තැන තමයි තිරිසන් යෝනි. හැබැයි යම් කිසි කෙනෙක්ගේ సంతානිය තුල ද්වේෂය ඇති වුණොත් එයාට කියනවා කර්කශ ස්වභාවය ඇති සතර අපායෙන් බොහොම දුක් සහිත වූ අවීචි උපදින්න පුළුවන්. අපාය. ඔබ දන්නවා දුගති තියෙනවා 4ක්. අවීචි, තිරිසන්, പ്രേත, අසුර. මේ වගේම പ്രേත ලෝක, අසුර ලෝකවල වල අපිට දැන් උදාහරණයක් ඔයගොල්ලෝ ගත්තොත් අසුර ලෝකය. අය කාලකන්ජක අසුරයෝ කියලා කොටාසයක් තියෙනවා. කාලකන්ජක අසුරයෝ පිපාසාවෙන් ඉන්නේ. පිපාසාවෙන්. ඒ පිපාසාව කොච්චරක්ද කියනවා නම් මහ මූදකට ගියොත් කර්මය නිසා පේන්නේ ගල් තලාවක් උඩට නැග්ගයි වගේ කියනවා. ගංකට බැස්සොත් පේන්නේ වැලි තලාවක් මතට බැස්සයි වගේ කියනවා. ඒක කාලකන්ජක අසුරේ ගංගාවකට බහැලා, අචිරවතී කියන ගංගාවට බහැලා පැන් සොයාගෙන යනවා. අඩිය තියෙන තැන වතුර වීලලා ගියා කියනවා. මහා රහතන් වහන්සේලා බොහෝ පිරිසක් පිණ්ඩපාති වඩිනකොට දැකලා පාත්‍ර වලට වතුර පුරවලා ගඟේ තියෙනවා වතුර. අසුරගේ කර්මයට පේන්නේ. අරගෙන පොවනවා කියන්නේ. දැන් උඹේ තිබහා නිවුණාද කියලා. ස්වාමී
ඔබ වහන්සේලා පොව්පගෙන් භාගයක්වත් උගුර තෙමුවා නම් මගේ පිපාසය නිවෙන්න තිබ්බ. කියන්නේ කටට දාන වතුරක උගුරට යන්නේ නැහැ කිව්වම කර්මය අසුරයි. ඒ තමයි කාලකන්ජක අසුරය කියන කොටස. ප්‍රේතයෝ ගැන පිඟුතුලා දන්නවා ප්‍රේත ලෝකයේ ටිකක් ඉතින් දුක් සහිතයි. ඇතර ප්‍රේත ලෝකෙමේ ආහාර ආදී තමයි නැත්තේ. ප්‍රේත ලෝකේ ආහාර ආදී නෑ. සිහිපත් කරනවා මේ කැඳිත්තක්වත් නැහැ. කැඳිත්තක්වත් කැඳ හෙන්දක්වත් හොයාගන්න. പ്രേත ලෝකයක ඉන්න තිරිසන් සත්ව මේ പ്രേත සත්වය අරගෙන බැලුවොත් කැඳිත්තක්වත් නොලැබ මියගිය සත්වයෝ කල්ප කෝටි ගානකට මෙපමණයි කියලා විශ්වාස කරන්න ප්‍රමාණ කරන්න බෑ. ඒ තරම් කැඳිත්තක් නොලැබ සත්වයෝ പ്രേත ලෝකයන් වල මියදෙනවා අපිට. කැඳිත්තක්. තිරිසන් ලෝකවල භයානකත්වය අපිට වැල්වටාරම් කියන්න ඕනේ. තිරිසන් ලෝකයක් කියන එක හරිම භයානකයි. මම පහුගිය සමයක අතර මං ගිහි කාලේ එක්තරා සිදුවීමකදී මම දැක්කා. කිරලෙක් තමන්ගේ බිත්තර රකින්න උත්සාහ කරනවා. මම රැයක් එළි වෙනකම් බලන් හිටියා. රැයක් එළි වෙනකම් බලන් හිටියා. එක්තරා ගිහි කාලේ රාජකාරී කරන අවස්ථාවක මේ සතා ගේ කකුල් දෙක මට පය දෙකක් හිටන් ඉඳලා කකුල කොච්චර රිදෙනවද කියනවනේ මම දන්නවා. මේ සතා රැ එළි වෙනකම්ම යහට යනවා. මෙහාට යනවා. සද්දයක් ඇහුනොත් ඒකට යනවා. උඩට යනවා. වටයක් කැරකිලා බලනවා. මේ කිරලෙක් තමන්ගේ විජුවට රකින්න යම්සේද ඒ වගේ සීලය රකින්න කියලා කිව්වේ ඒකනේ. කියන්නේ ඒක මාර විදිහට රකින්න. තිරිසන් ලෝකේ දුකට උපමානම් කියන්න විදියක් නැහැ පිටින්. තිරිසන් ලෝකයේ දුක. හැබැයි මේ ඔක්කොම අපිට පේන ඇහෙන දේවල්. අපායක දුක නම් කියලා ඉවර කරගන්න පුළුවන් කමක් නැහැ. සත්‍යයේ රූපය අපායට වැටිලා රත් වෙච්ච තැටියකට වැටිච්ච වතුර බින්දුවක් වගේ පිපිරලා පිච්චිලා යනවායි කියනවා. ඒ වගේ දුකක් අපායේ තියෙනවා. අන්නේ අපායට සත්‍යව බොහෝ සෙයින් පමුණුවන්නේ ද්වේෂය. යම් කිසි సంతානික ද්වේෂය ඇති වෙනවා නම් ඔය ද්වේෂය තියෙන අවස්ථා. ක්‍රෝධ, ද්වේෂ, පටිඝ, උපනාහ මෙන්න මේ අවස්ථාවන් නිතර නිතර වර්ධනය වීම තුල සත්‍යයට මෙන්න මේ නිරයට යන්නේ. ඒ නිසා අපි හරියටම ද්වේෂය කියන්නේ කුමක්ද? ද්වේෂය පහ කරන්නේ කොහොමද? ද්වේෂයක් సంతානියකට ආපු වෙලාවක ඉවසල විඳ දරා ගන්න කොහොමද කියන එක හරියටම දැනගෙන ඉන්න ඕනේ. අද මේ දේශනාව ඉවර කරද්දී ඔබට කියලා දෙනවා ද්වේෂය කියන්නේ මොකක්ද? ද්වේෂය ඇති වෙන්නේ කොයි වගේ තැන්වලදීද? ද්වේෂය නැති කරන්න කුමක් කරන්න ඕනේද? හදිසියවත් ද්වේෂයක් ආවොත් අපි කොහොමද ඒක පාලනය කරන්නේ? මේ හතරම ඔබට කියලා දෙනවා. දේශනාව උමනාවෙන් ඇහුවොත් මේ හතර දැනගෙන ඔබේ හිත දූෂ්‍ය කරගන්න නැතුව ඔබට නැගිටින්න පුළුවන්. ද්වේෂය. ඇත්තටම කියනවා නම් ද්වේෂය කියන්නේ රූපවත් එකක් නෙමෙයි. ද්වේෂය කියන්නේ රූපවත් එකක් නෙමෙයි. මෙන්න මෙයා තමයි ද්වේෂය කියලා පෙන්නන්නේ. ද්වේෂය කියන්නේ අරූපවත් දෙයක්, ස්වභාවයක්, ක්‍රියාමාත්‍රයක්, චෛතසික ධර්මයක්. එතකොට මෙන්න මේ චෛතසික ධර්මය හඳුනා ගන්න වෙන්නේ ඒකේ තියෙන ලක්ෂණ අනුව. ඇත්තටම දැන් ද්වේෂය හඳුනා ගන්න ලක්ෂණ රස, පච්චුපට්ඨාන, පදට්ඨාන කියලා හතරක් තියෙනවා විශේෂයෙන්. ඕකේ දැන් අපි ගත්තාම ලක්ෂණ විවිධ ලක්ෂණ තියෙනවා. පච්චුපට්ඨාන විවිධ ඒවා තියෙනවා. ඊට පස්සේ කෘත්‍ය ගත්තාම විවිධ කෘත්‍ය තියෙනවා. විවිධ කෘත්‍ය. හැබැයි අපිට ද්වේෂය තේරුම් ගන්න පුළුවන් කෘත්‍ය ආදී දේවල් කතා කරොත් ඔය ද්වේෂය පිළිබඳව අර්ථ දක්වන්නේ චණ්ඩික්ක ලක්ෂණ. ද්වේෂයේ තියෙන ලක්ෂණය තමයි යම් කිසි කෙනෙක්ගේ හිතේ ද්වේෂයක් ඇති වුණාද කියලා බලන්න කොයිවත් මීටර්ස් නැහැ. එයාගේ දිවට අර උණ කට්ටක් දාලා උණ බලනවා වගේ ද්වේෂය ඇති වෙලා තියෙන කියලා බලන්න කිහිල්ලටයි කටටයි කටු දාලා බෑ. ඒක බලා ගන්න පුළුවන් ලක්ෂණ. චණ්ඩික්ක ලක්ෂණ. හොයන්න පුළුවන්. දැන් ද්වේෂය කියන එක ඇති වුණාම සිහිපත් කරනවා මේ මිනිස්සේ හරියටම අපි තන ටිකක් අවුලලා මාලිගාවක් ගිනි තියන්න පුළුවන්. හැබැයි ඒ තනමිටත් මුලින්ම ඇවිලෙනවනේ. අන්න ඒ වගේ මාලිගාවක් ගිනි තියන්න ගිනි අවුලවන තනමිට තමයි මුලින්ම ඇවිලෙන්නේ. ඒ වගේ ද්වේෂය කියන එක යමෙක්ගේ సంతානිය ඇති වුණාම එයාගේ ඇස් දෙක රතු වෙලා ඇස් නිරපලා බලනවා. හරිද? අත මිටි මෙල වෙනවා, ශරීරය රළු වෙනවා. ඒ කියන්නේ එයාම හොයන්න පුළුවන්. මේකට නම් පොඩ්ඩක් කේන්ති ගිහිල්ලා වගේ ඉන්න. අපි කියන්නේ මොකටද පොඩ්ඩක් කේන්ති ගිහිල්ලා වගේ ඉන්න පැත්තකටලා ඉන්න ඕනේ. මොකද? අනික මේ ද්වේෂය කෙනෙක්ගේ සිතේ ඇති වුණාට පස්සේ පින්දුතුනේ එයා ලස්සන නේ. ද්වේෂය කියන එක ඇති වුණාට පස්සේ එයා අපි දැන් හිතනවා මං තමයි එන්න මෙහෙමයි කියලා. දන්නේ නැද්ද? හැබැයි ද්වේෂය කියන සසර ප්‍රාර්ථනාවක් කරනවා නම් ප්‍රාර්ථනා කරන්න ද්වේෂය ඇති වෙන සත්වයක් මුහුණටවත් මුලිච්ච නොවේවා. මොකද? ඒ මිනිස්සුන්ගේ අසුර හරි අමාරුයි. ඒ මිනිස්සුන්ගේ අසුර හරි අප්‍රියයි. මෙලොව දුක් පමුණුවන සුළුයි. පරලෝක වශයෙන් දුක් පමුණුවන සුළුයි.
අකල්යාණ මිත්‍රය, කල්යාණ මිත්‍ර නොවන දුෂ්ප්‍රඥ අතර ද්වේෂ සහගත පුද්ගලයන් සසර ඇසුරට නම් ප්‍රාර්ථනා කරන්න එපා. කියන දේ තේරුම් ගන්න බැරි. ටක් ගාලා ළඟ ඉඳලා කේන්ති ගන්න මිනිස්සු අපිට මේ ලෝකෙට වැඩක් නැහැ. ඔන්න ද්වේෂය ඇති වුණාට පස්සේ එයාගේ සැඩපරුෂ භාවයක් ඇති වෙනවා. චණ්ඩික්ක ලක්ෂණ කියලා. දැන් මේ චණ්ඩි ගතිය අන්න ඒක තමයි ඒකට කියන්නේ. චණ්ඩි ගතිය, චණ්ඩි ස්වභාවය, රළු ස්වභාවය, සැඩපරුෂ ස්වභාවය යමෙක් ගාව තියෙනවා නම් ඔන්න අපිට හොයාගන්න පුළුවන් ඒ సంతානයේ ද්වේෂය කියන එක ඇති වෙලා. ද්වේෂයේ රසය නැත්නම් රසය කියන කෘත්‍ය, ද්වේෂය කරන්නේ මොනවද? විසප්පන්න රස. අරමුණේ ක්‍රූරව කම්පා කරනවා. අරමුණේ නිකන් නෙමෙයි කම්පා කරනවා. සංවේගයෙන් නෙමෙයි. ක්‍රූරව කම්පා කරනවා. ඒ කියන්නේ දැන් අපි කැමති නැති එකක් එනවා හරිද? කැමති නැති එකක් එනකොට අපි රණ්ඩු වෙන්න යන්නේ. අන්න ඒක තමයි ද්වේෂයේ ස්වභාවය. කියන්නේ අරමුණේ කම්පා කරවන්නේ ක්‍රූරව. කඩු පොළු අතට අරගෙන ගහ මරා ගන්න. අර ඒ වගේ තැනටපත් කරන්නේ ඇත්තටම කියනවා නම් පිටින් අපේ సంతානිය තුළ ඇති වෙන ක්‍රෝධය. ඒකට කියනවා විසප්පන්න රසෝ කියලා. මේවා වටිනවා. මේ පොඩි පොඩි දේවල් ටික ලියාගත්තට කමක් නැහැ. කමක් ඒකම. ඊළඟට දුස්සන පච්චුපට්ඨාන. දුස්සන පච්චුපට්ඨාන කියන්නේ වැටහෙන විදිය. දැන් අපිට ද්වේෂය ඇති වුණා කියලා ලක්ෂණය තමයි අර චණ්ඩික්ක ගතිය. ඒක අපිට වැටහෙන්නේ කොහොමද? එයා දූෂ්‍ය බවට පත් වෙලා ඉන්නවනම් ඒකනේ බුදුරජාණන් වහන්සේ කිව්වේ කුද්දෝ වත්තං නජානාති කුද්දෝ වත්තං නපස්සති. ක්‍රෝධයේ අර්ථය දන්නේ නැහැ. ක්‍රෝධයේ අර්ථය දකින්නේ. අන්දං ගාමං තදා හෝති. අන්ධෙක් යනවා වගේ. ක්‍රෝධය ඇති වෙච්ච මනුස්සයා. ක්‍රෝධය ඇති වෙච්ච කෙනා ගමනක් යද්දී හරියට අන්ධෙක් යනවා වගේ. කුද්දෝ වත්තං නජානාති. එයාට අර්ථය දන්නේ නැහැ. කුද්දෝ වත්තං නපස්සති. එයාට යථාර්ථය තේරෙන්නේ නැහැ. අන්දං ගාමං තදා හෝති. අන්ධෙක් ගමනක් යනවා වගේ තමයි ආය. ඔබත් ක්‍රෝධය ඇති වෙලාවට ගන්න හැම තීරණයක්ම ලෝකේ නොදක අන්ධෙක් ලෝකය ගැන ගත්ත තීරණයක් කියලා හිතා ගන්න. දුව ගැන, පුතා ගැන, ගෙදර ගැන, ස්වාමියා ගැන, භාර්යාව ගැන, රැකියාව කරන තැන, බාහිර යම් කිසි කෙනෙක් ගැන ක්‍රෝධයෙන් මුල් වෙලා තීරණයක් ගත්තනම් අන්ධයෙක් ලෝකය නොදක ලෝකය ගැන කරපු විනිශ්චයක් වගේම ඔබ හිතන්න. කේන්තිගේ වෙලාවට තීරණ ගන්න යන්න එපා අපි. කේන්තියට ගන්න තීරණ ඉවර වෙන්න සමහරකට බෙල්ලට ලණු ඇති. කවදාවත් කේන්ති ගිය වෙලාවට තීරණ ගන්න. කේන්ති ගියාට පස්සේ කේන්තිය නිවෙනකන් ඉඳලා තීරණ ගන්න. කේන්තිය ගිය ගමන් වචන පිට කරන්න යන්න එපා. ඉතින් මේ පිළියකින් යනොත් තුවාලේ හොඳ වෙනවා මාසෙන් දෙකෙන් කැළෙලා නැති වෙන්නේ. හැබැයි පිට කරන වචනයක් මිනිස්සුගේ හිත පතුලේ වදිනවා මැරෙනකම්. ඒකයි කියේ පච්චවෙක්කිත්ව රාහුල වාචාය කම්මං කාතබ්බං. කටින් කියනකොට රාහුල කල්පනා කරලා කියන්නේ. මිනිස්සුන්ගේ හිත ඇතුලේ ඒවා ගිහිලා වෛර බැඳගන්න. තුවාලයක් හොඳ වෙනවා. ඔළුව ගාව ඉඳන් කකුල ගාවට කැපුවත් ලෝකේ හොඳ වෙනවා. හැබැයි වචන හොඳ වෙනවා. උඹ කියලා කිව්වත් තරහා ඉතින් ඒක මතකයි. සදූෂ ස්වභාවයෙන් තමයි අපිට මේ ද්වේෂය වටහා ගන්න පුළුවන්. ආගතවත්තු පදට්ටාන. මේ කියන්නේ ද්වේෂය ඇති වෙන තැන්. ද්වේෂය ඇති වෙන්න පුළුවන් තැන්. ද්වේෂය ඇති වෙනවා තැන් කීපයක. අනත්තං මේ අචරි, අනත්තං මේ චරති, අනත්තං මේ චරිස්සති. ඊළඟ අනත්තං මේ පියස්ස මනාපස්ස අචරි, අනත්තං මේ පියස්ස මනාපස්ස චරති, අනත්තං මේ පියස්ස මනාපස්ස චරිස්සති. ඒකේ අනිත් පැත්තකුත් තියෙනවා. අත්තං මේ අප්පියස්ස අමනාප අචරි. සිංහලෙන් කියන්නේ මේ ලෝකේ කොටස් තුනකට අපිට කඩන්න පුළුවන්. එකක් තමයි මම. එකක් මගේ අය. මම කැමති අය. අනිත් එක මං අකමැති අය. ලේසි. මං කැමති අය, මං අකමැති අය. මං කැමති අය, මං අකමැති අය කියන මේ කොටස් තුනට දැන් උදාහරණයක් ගන්න මම හිතයි. යම් කිසි කෙනෙක් මට අනර්ථයක් අතීතයේ කරලා තියෙනවා. අතීතය. දැන් යා හොඳයි. දැන් සමහරවිට දැන් මැරිලා. දැන් අතීතයේ කරලා තියෙනවා නම් අතීතයේ මට වරදක් කරලා තියෙනවා කියලා කෙනෙක් කල්පනා කිරීම තුල නැවත කල්පනා කිරීම තුල එයාට
ද්වේෂයක් ඇති වෙන්න පුළුවන් අරුමට අතීතයේ මෙහෙම කරාන්නේ මට අතීතයේ අනර්ථයක් කළාය කියන එකෙන් කේන්ති හටගන්න පුළුවන්. එකක්. දෙක අතීතයේ මට වරදක් කරලා නේ හොඳට හිටියා මාත් එක්ක කාලා බීලා එකට වැටිලා. එවනේ අපි කියන්නේ. හැබැයි දැන් මට මෙයා අනර්ථයක් කරනවා. අන්නේ දැන් අනර්ථයක් කරනවා කියලා හිතාගෙන කෙනෙක්ට කේන්තියක් එන්න පුළුවන්. මේ ඒක අර්ථයක් වෙන්නත් පුළුවන් අනර්ථයක් වෙන්නත් බැහැ. හිතන්නකෝ මම මගේ දුවෙක්ට හොඳක් කියනවා. ඒතකොට දුවට ඒක තේරෙන්නේ අනර්ථයක් විදිහටනේ. අන්න ඒකයි. අපිට දැන් මේ අනර්ථයක්ද අර්ථයක්ද කියන එක යන්නේ තමන්ගේ දැනුම හැටියට. මම කෙනෙක් නම් එක්කෙනෙක් මට අවවාද කරනවා. ඒක මට හිතෙන්න පුළුවන් මෙයා මට ඉස්සර හොඳයි දැන් අනර්ථයක් කරනවා කියලා. හැබැයි අවවාදයේ එන්නේ සත්පුරුෂව කාරුණිකව වෙන්න පුළුවන්. මිනිස්සුන් ඔබේ තියෙන නොදැනීම නිසා ඔබට මේකට පොඩි ගැටණයක් ඇති වෙන්න පුළුවන්. බලන්න මේවා මේ මිනිස්සුන්ගේ හිත දූෂ්‍ය කරන ස්වභාව. මේවා මිනිස්සුන්ගේ හිතට ආවට පස්සේ මිනිස්සු කියන්නේ මොනවද කියලා මිනිස්සු දන්නේ. මිනිස්සු කරන්නේ මොනවද කියලා මිනිස්සු දන්නේ. මිනිස්සු යන්නේ කොහිද කියලා මිනිස්සු දන්නේ. මිනිස්සුන්ව නාස්ති කරනවා පින්නතුනි. ප්‍රිය මිනිස්සු මොහොතින් සම්පූර්ණ කන පිටට ආරවල අප්‍රිය කරනවා ලෝකෙට. එහෙම වෙනවා. අපි මේ බහුතර අපිට මේ සමස්තයක් එක දිගට ඇසුරු කරගන්න බැරි. ඇසුරු කරන්නේ නැත්තේ දැන් කාවත් විශ්වාස කරන්නේ නැත්තේ මේ දිවට දිව තියාගෙන ළඟ ඉන්න මිනිස්සු තප්පරින් වෙනස් වෙනවා. මේ වගේ එකක් මිනිස්සුන්ගේ නොදැනුවත්කම. දැන් අනර්ථයක් කරනවා කියලා හිතන්නේ අර්ථයක් කරද්දි. එතකොට ඒගොල්ලන්ගේ සිතුම් පැතුම් හැකියා කතා බහ විලාස වෙනස් වෙනකොට අපිටත් ඒත් සමගම ගොඩනැගෙන ප්‍රියභාවයක් නැති වෙනවා ලෝකෙ. දැන් අපි කරන්නේ මොකද්ද? උපක්‍රමයක් විදිහට කිසිම කෙනෙක්ව ලෝකෙ 100% විශ්වාස කරන්නේ නැහැ. හරිනේ කතාව. ඒ කියන්නේ කවුරුත් දැන් ඇසුරු කරන්නට යන්නේ නැහැ ඇත්තට. මොකද මිනිස්සුන්ට නුවණ නැහැ ඒ තරම. මිනිස්සුන්ට දෙයක් කියද්දී කියන්නේ මොකද්ද කියලා නෙමෙයි බලන්නේ. කිව්වේ කවුද? ඇයි කිව්වේ? මට විතරද කිව්වේ? වස් කීයද? අරව කීයද? මහාන වෙලා අවුරුදු කීයද? ඔන්න බලන්නේ. මම මහාන වෙලා දැන් මට තව අවුරුදු 10කින් 15කින් මහාන වෙලා අවුරුදු 10ක් 15ක් 25 30ක් වෙයි. හැබැයි මතක තියාගන්න. එදාට මගේ ඔළුවට මොකක් කර ප්‍රශ්නයක් කියලා ඔළුවේ අමාරුවක් නාවෝ. එදින මහාන වෙලා හරි කවුරු හරි රත්තරන් දරුවෙක් මේ ලෝකේ යථාර්ථය කිව්වොත් ඒක පිළිගන්න. ඒකට අදාළ වෙන්නේ උන්වහන්සේට ලෝකයේ පිළිබඳව තියෙන දැනුම විතරයි. හැදෙන්නේ මෙන්න මේකයි. Tamanට අනර්ථයක් කරනවා කියලා ඒ නිසා හිතෙන්න පුළුවන් ආඝාත වත්තුවක් විදිහට. හැබැයි මේ වගේ මිනිස්සුව දූෂ්‍ය වෙනවා. ඒකයි මට කියන්නේ. මිනිස්සුගේ යථා ස්වභාවය දුරලනවා. සත්‍ය ස්වરૂපය අතහරිනවා. වෙන අප්‍රිය පිළිකුල් දුගුත්සාජනක දැකීමට අප්‍රිය සිතීමට අප්‍රිය මිනිසුන් බිහි කරන්නේ මෙන්න මේ වැරදි කල්පන. මට අනාගතයේ අනර්ථයක් කරයි කියලා කෙනෙක්ට හිතනවා නම් එයාට ඉන්න තැන පිහිටලා ඉන්න පුළුවන් කමක් ලැබෙනවා. ඒ කියන්නේ එයා දැන් හිතනකො කෙනෙක් මට අනාගතයේ අනර්ථයක් කරයි කියලා හිතලා මිනියක් මරනවා. දැන් එයා හදිසියවත් ওই මිනිහ මැරුවේ නැත්නම් එයා ගෙදරනේ. හැබැයි ওই මිනිහ මැරුවට පස්සේ එයාට ගෙදර ඉන්න පුළුවන්. එයාට හිරේ යන්න වෙනවා. ඒ වගේ මේ බොරු ජජ්මන්ට් වලට යන්න එපා. කියන්නේ බොරු අනර්ථකාරී සිතිවිලි වලට යනකොට වෙන්නේ ඒකෙන් අපිට අනර්ථයක් ඇති කරනවා. ඒ නිසා මට අතීතයේ අනර්ථයක් කළාය වෙච්ච දේ ඉවරයි. ඒක ඉවරයි. ඒක පස්සේ ගිහිල්ලා පරිගන්න යන්න එපා. ඒකෙන් වෙන්නේ නහි වේරේන වේරානි සම්මන්තිද කුදාචන අවේරේනච සම්මන්තියස ධම්මෝ සනත්තල. නහි වේරේන වේරානි වෛරයෙන් වෛරය සංසිඳෙන්නේ නැහැ. මේ ඕවා මේ මිනිස්සු තම තමන්ගේ වාසියට ගත්තට මේවා හරි ලස්සන බුද්ධ වචන. සම්මන්තිද කුදාචන. ඒක තමයි සම්මතිය. බයි අවේරේනච සම්මන්ති. යම් කිසි කෙනෙක්ගේ අවෛරයෙන් වෛරය කියන එක සංසිඳන. අතීතයේ වෙච්ච දේ අමතක කර. ඒක ඉවරයි. වුණා හරි වේවා වැරදි වේවා කතන්දර ඉවරයි. ඒක පස්සේ අනේකෙන් වෙන්නේ ඔබ අනවශ්‍ය දෙයකට ඉවර වෙච්ච දෙයකට ටිකක් ජීවිතේ වයසට යන එක විතරයි. ඔබ ඉවර වෙච්ච දෙයකට ටිකක් හිත දූෂ්‍ය කරගන්න එක විතරයි. එහෙම කරන්න ඕනේ නැහැ. අනාගතයේ යම් කිසි කෙනෙක් වරදක් කරයි කරපුද. අපිට පුළුවන් තරමක් අපි බේරිලා ඉන්නවා. හැබැයි එහෙමයි කියලා හිතන්නකො මට කවුරු හරි කෙනෙක් මරණ තරදිනක්. මම ගිහලා එයා මරන්න යන්න ඕනේ නැහැ. පැහැදිලිද කියන්නේ? බැරි කමකුත් නැහැ අතපය හතර හොඳට තියෙනවනේ. අපිටත් අතපය හතර හොඳට තියෙනවනේ. බැරි කමකුත් නැහැ අපිට කරන්න. හැබැයි ඒක නෙමෙයි. මොකටද මම මාව දූෂ්‍ය කරගන්නේ? අන්න ඒකයි වැඩි. අර අපාය කියන එකට යන්න පුළුවන්. සිත දූෂ්‍ය වුණාට. ඒවට මේ රට රකින්න ආවා, ජාතිය රකින්න ආවා, ආගම රකින්න ආවා. ඒවා කතන්දර. බුද්ධ ශාසනය රකින්න ආවා. ඒවා කතන්දර. ද්වේෂය කියන චෛතසිකයට
ඒක ඇති උනේ බුද්ධ ශාසනය කෙරෙහිද රට කෙරෙහිද ජාතිය කෙරෙහිද කියන එක වැඩක් නේ. චෛතසික ඇති වුණා නම් ආයි මේ යම රජුරෝ අහන්නේ නැහැ ඔබ චෛතසික ඇති කරගත්තේ රට ජාතිය වෙනුවෙන් නේද කියලා. චෛතසිකයට දඩුවම් කරනවා. ඒ සිතට දඩුවම් කරනවා. හැදිලිද ළමයි කියලා. ඕකම ඇති වෙන්න පුළුවන් මගේ ප්‍රිය අයගේ. ඒ කියන්නේ මගේ ප්‍රිය කෙනෙක් දැන් හිතන්න මගේ පුතා, මගේ දුව, මගේ කෙනෙක්, මම මගේ කියලා අල්ලගත්ත මගේ ඥාතිය. එයාට යම් කිසි කෙනෙක් අනර්ථයක් කරලා තියෙන අතීතය. අන්න ඒකට. අනත්තම් මේ පියස්ස මනාපස්ස අතරි. මගේ ප්‍රිය මනාපයට වරදක් කරා කියන දේ මත කේන්ති ඇති වෙන්න පුළුවන්. මගේ ප්‍රිය මනාපයට වරදක් කරමින් ඉන්න මේ වෙලාවේ. past present future. හරියටම කියනවා නම් ওই තුන තමයිනේ. මේ වෙලාවේ කරමින් ඉන්නවා කියන්නේ. අනාගතේ කරයි. ඒ හිතන්න අපේ පුතෙක් ඉන්නවා. පුතා ඉගෙන ගන්න. පුතාට against එකට ඉගෙන ගන්න තව එක මූල ලොකු වෙලා අපේ පුතාට අනර්ථයක් කරයි කියලා ඒ ළමයාට මොකක් හරි කරන. සමහර ඉන්නේ හප්පල මරන්නේ. මරලා හංගපුවා ඉන්නවා. එහෙම ඉන්න මේ ලෝකේ තාමත් ඒ වෙනවා. අන්න ඒවට කියනවා. පියස්ස මේ අප්පියස්ස. අනත්තං චරිස්සති. අනර්ථයක් කරයි. අනාගත කාලෙන් කියව චරිස්සති. මෙනිසත් කේන්ති ඇති වෙන්න. මේක ටිකක් අහන් ඉන්න. ඊළඟට මේ වහන් ඉන්න ලේසි නෑ. මේ වහන් ඉන්න පොඩ්ඩක් හිත වඩා නැකිටවල අවදි කරවල හිත නිකන් මේ බත් එකක් කනවා වගේ ලේසි නෑ. ද්වේෂය ගැන බණක් අහන්නේ. අනේ තමන්ගේ හිතේ අඩුපාඩුනේ කියන්නේ. ඒකට දැන් තමන් මේකත් එක්ක ගැටෙනවා දේශනාවක්. ඒකත් වෙනවා. තමන්ට මේ පිළිබඳව අහනකොට ඔබට දැන් මේ ගැටලු තියෙනවනම් ඔබ එක්ක මේක අහන්න අප්‍රිය කර. ඔබේ හිත මේකෙන් ඔබ පස්සට දින ඔබ නිවැරදි කියන සංඥාව දීලා. එතකොට සමහරුන්ට හිතෙන්න පුළුවන් මේ මටමයි කිව්වේ කියලා. සමහරුන්ට හිතෙන්න පුළුවන් මේ මංගාව තියෙනේවා කියන්නේ ඒ වුණාට ඉතින් මේමයි මමනේ දන්නේ මට වෙච්ච දේවල් කියලා හිතෙනවා. මේ ඔක්කොම යථා ස්වභාවයෙන් ඔබව බැහැර කරන සිතේ සිටවි. ඒකයි. අපි මේක දන්නවා. මේ ඔක්කොම ඔබේ යථා ස්වභාවයෙන් ඔබව බැහැර කරන සිතුවිලි. ඒවට යට වෙන්න. මේ යථාර්ථය. වැරදි ඕන මිනිහෙක්ට වෙන්න පුළුවන්. ඒ කියන්නේ පාපංචේ පුරිසේ කෛරා නතං කෛරා පුනප්පුන. පවුම ඕන මිනිහෙක්ට වෙන්න පුළුවන්. හැබැයි නැවත නැවත කරන්න එපා. තව කියන්නේ පොඩි දෙයක් කියලා හිතන්න එපා. කලයකට වතුර බින්දුව වැටිලා වතුර පිරෙනවා වගේ පව් ටික ටික එකතු වෙලා ලොකු කර්ම විපාකයක් දෙනවා. හැබැයි නුවණැති පුරුෂයා පාපංචේ පුරිසේ කෛරා මිනිස්සෙක්ට හාමුදුරුවෝ කෙනෙක්ට ඕන කෙනෙක්ට පොඩි පොඩි පව්කම් වෙන්න පුළුවන්. වෙන්න නැතම් කෛරා පුනප්පුන. නැවත නැවත ඒක කරන්න එපා. නැවත කරන්න. ඒ වෙනුවට පුඤ්ඤංචේ පුරිසේ කෛරා පින ඒක නැවත කරන්න. ඒක හරියට කලයකට වතුර එකතු වෙලා වතුර කලයක් හැදෙනවා වගේ පින් කඳක් අපිට වෙන්න පුළුවන්. පින කියන එක නැවත කිරීම කියලා. ඒවට සීමා දාගන්න. පැහැදිලිද මම කියන්නේ. ඒ නිසා අඩුපාඩු පසකට දාලා ජීවිතය හදාගන්න දේශනාව එකතු කරනවා. මගේ අප්‍රිය කෙනෙක්ට මම අකමැති කෙනෙක්ට කවුරු හරි උදව්වක් කරනවා. අර අපි කතාවටත් කියන්නේ මාගේ සතුරාගේ මිතුරා මාගේද සතුරා වේ. මාර තියරිය වලෝකේ. මාගේ සතුරාගේ මිතුරා මාගේද සතුරා වේ. එහෙම එපා. අපි කියන ඕක ඉඳගත් තැනක්වත් මට එපා. මොකද ඌ ඇවිල්ලා අපේ තරහකාරයාගේ ගෙදර ගිය කෙනානේ. අන්න එහෙම කරනවා. අපේ තරහකාරයාගේ ගෙදර ගිය කෙනා. අපේ තරහකාරයත් එක්ක කතා කරපු කෙනා. මට ඒ වගේ මිනිහෙක් ඕනේ නැහැ. අර ඔර හින්දුත්වයේ තියෙනවා නේ. ඒ තියෙන්නේ මට මතක් වුණා මම කියන්නේ. ලියලා තියෙනවා. මේවා මිනිස්සුන්ගේ ඔළුවට කවුවලා තියෙන මියුසික් දාලා හරිද බීට් හදලා එක හිතට වදින ටෙම්පෝස් වලට දාලා මිනිස්සුන්ට කවුවලා තියෙන්නේ. හැබැයි යම් කිසි කෙනෙක්ට ඔන්න ඔය කියන තැන්වල තව දෙකක් තියෙනවා. අප්‍රිය අයට අතීතයේ උදව් කළ අය, අප්‍රිය අයට වර්තමානයේ උදව් කරමින් ඉන්න අය, අප්‍රිය අයට අනාගතයේ උදව්වක් කරාවිය. ඔන්න 9ක් වම්. මම ගැන 3යි අතීත වර්තමාන අනාගත. මගේ ප්‍රියයන් ගැන 3යි අතීත වර්තමාන අනාගත. අප්‍රියයන් ගැන 3යි අතීත වර්තමාන අනාගත. ඔක්කොම 9යි. මේවට කියනවා නව ආඝාත වස්තු කියලා. 9යි. 10ක් තියෙනවා. තව එකක් තියෙනවා. ඒ තමයි අට්ඨානේ වාපන ආඝාතෝ ජාය. අස්ථානේ ආඝාතය කියන එක උපදින්න පුළුවන්. අස්ථානේ මොකද්ද? සූර්යයා. හිතන්නකො අවුව වැටෙනවා හරිද? මේ අවුවත් වැටෙනවනේ මේ වෙලාවට කියලා. සූර්යයා ගැන කෙනෙක්ට ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්. වහිනවා ඉවරයක් නැහැ නේ කියලා ඒකට ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්. ගම් වතුරනේ කියලා ඒකට ද්වේෂයක් සුනාමි කියලා ඒකට ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්. ස්වභාවික ආපදාවක් කෙරෙහි ද්වේෂයක් ඇතිවීම විය හැකියි.
ඒවට කියනවා අට්ඨානේවා පන ආඝාතෝ ජායති. අස්ථානි උපදින ක්‍රෝධ. පින්වතුනි. බලන්න මේ මිනිස්සු අස්ථානි ක්‍රෝධ උපදව ගන්න අපි පොඩි කාලේ මට මතකයි ඉස්සර බයිසිකලයකින් ගිහලා මම බයිසිකලෙන් වන්නට පස්සේ අම්මා වේවැලක් කරා බයිසිකලයට ගහනවා. මට ඒක දැකලා හරි සතුටුයි. හරිද? මාව වැට්ටුණු උඹට ඇතිද කියලා. දැන් මිනිස්සු යනකොට පොඩ්ඩක් ගෙදර කේන්ති ගිහලා යනවා. යනකොට වදිනවා මල් පෝච්චියක් කකුල. වම් කකුල වැදුනා කියලා මොකද කරන්නේ? ඌයි කියලා ඉඳගන්නේ. අර හොඳට තියෙන දකුණු කකුලෙන් ආයි පයින් යක් ගන්නවා. දැන් වමත් රිදෙනවා දකුණත් රිදෙනවා. අනිත් මල් පෝච්චියට රිදෙනවා වගේ. මේ මිනිස්සු කරන කෝලම් වැඩ නම් ඇත්තමයි. පාරේ යනවා හොඳට. හරි මේ පාර වැඩිහිරෝයි ලයිට් කරන වෙදිලා යනවා. කවුද හත්කලා මේ පාර මේ ලයිට් කරනවා හිටව. මේ පාරේ තියෙන ලයිට් කරන ගිහිල්ලා වෙදිලා යනවා. අස්ථානීය උපදින ක්‍රෝධ. හැබැයි එකක් මේ ස්වභාවික නෝ නැත්තම් අවිඥානික දේවල් තියෙනවා. අන්නේ අවිඥානික දේවල් නැත්තම් ඔය ගස් ගැන, සූර්යයා ගැන, ඒවා ගැන උපදවන ක්‍රෝධ කර්ම පත බවට පත් වෙන්නේ. ඒවා කර්ම ප්‍රවෘත්ති විපාක විතරයි දෙන්නේ. කියන්නේ ඔබට නැවත උත්පත්තියක් දෙන්න තරම් සමත් වෙන්නේ. දැන් ඔයගොල්ලෝ වැස්සට බැන්න කියලා අපාය යන්නේ. හරිද? හැබැයි ඒ පොඩි දෙයටත් කිපීම පුරුදු කිරීම තුල වැස්සට ස්වභාව ධර්මයට පවා කිපෙන මිනිහෙක් සාමාන්‍යයෙන් ලෝකෙට කිපීමේ ප්‍රවණතාවය වැඩි. යන්නේ ඒක පුරුදු කරන්න හොඳ නැහැ. ඒ චුට්ට ඇති වෙන ප්‍රවෘත්ති විපාක අපිට සසරේ තදබල හිසේ කැක්කුම්, තදබල ශරීර කැක්කුම්, තදබල කොන්දේ අපහසුතා වගේ දේවල් ඇති කිරීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඊට පස්සේ දැන් උදාහරණයක් භාග්‍යතුන් වහන්සේට බලන්නකෝ. අර මාළුවෙක් බෝසත් කාලේ මාළුවෙක්ගේ පණ අදිනවා දැකලා කටකොණින් හිනාවක් ගිහිල්ලා වෙච්ච දෙන්නේ. කියන්නේ මේව තමයි මේ ක්‍රූර හිත එකගේ මිනිස්යාව දූෂ්‍ය භාවයට පත් කරනවා. හරිද? අර දේවදත්ත කියන කෙනා එදා බැඳගත්ත වෛරය අන්තිමට මේ ලෞතුරු බුදු කෙනෙක්ට ගලක් පෙරළුවා කිව්වහම උඩට දෙයියනේ අපිට ලෞතුරු බුදු කෙනෙක්ට කියා සාමාන්‍ය මිනිස්සෙක් ගලුවට ගලක් පෙරලන්නේ හිටද? දැන් ඔබට හිතෙනවද කාගේ ඔළුවකට ගලකින් ගහන්න තියනවා නම් හොඳයි කියලා? නිකම් මේ පොඩි ගඩොල් කැටයකින් හරි. එහෙම එනවනම් ඒක මහා ක්‍රූර අදම සිතුවිල්ලක්. එතකොට මේ ලෞතුරු බුදු කෙනෙක්ගේ ඔළුවට ගලක් ගහන්නත් නෙමෙයි උඩ ඉඳන් ගලක් පෙරලන්න හිතුවා කිව්වහම නාලාගිරිව රාපෝලෙවන. ඉතින් මේ බලන්න මේ කොච්චර මිනිස්සෙක්ව පහත් කරන්න පුළුවන්ද කියලා දේශේ. දුනුවාවේ ධම්මල ඊතලවල විදවන්න හදන. කොච්චර මිනිස්සෙක්ට පහත් වෙන්න පුළුවන්ද බලන්න දේශේ නිසා. එනිසා ඒක පොඩ්ඩක්වත් පුරුදු කරන්න. පොඩ පුරුදු කිරීම තුල බුදුවරයෙක්ට ගල් පෙරලන දේවදත්ත කෙනෙක් බිහි වෙන්න පුළුවන්. ඒකයි කියන්නේ. එදා රන් තලියටයි ලෝභ බැන්නේ. ඒක නිසායි දේශ ඇති කරගත්. හැබැයි අවසානයේදී බුදුවරයෙක්ට ගල් පෙරලන්න තරම් කෙනෙක්ව බිහි කරලයි මේ ලෝකෙ නතර කරන්නේ. පොළොව පලාගෙන දැන් ගියා කියන්නේ. ජීවත් ඉන්නකොට මැරිලා මේ අපායේ ගියේ. මැරිලා අපායේ ගියේ නෑ. ජීවත් ඉන්නකොට පණ පිටින් පොළොව පලාගෙන ඇදන් ගියා කියලා. ලේසි නැති. මැරිලා අපාය යන එක වෙන කතාවක්. ජීවත් වෙද්දි පොළොව පලාගෙන දැන් යනවා කිව්වා. ද්වේෂය කියන එක පොඩ්ඩක්වත් ඇති කරගන්න. එනිසයි කිව්වේ යම් කිසි సంతානියක ද්වේෂය ඇති වුණොත් විස නිපාතෝ විය. විස දුමාරයක් ආ වගේ හිතන්න. හිතන්න ඔබේ ගෙදරට විස දුමාරයක් එනවා. කාටවත් ඉන්න බෑනේ. අම්මට ද්වේෂය එනවා කියන්නේ ගෙදර අනිත් අයට ඒක විස දුමක් වගේ. ඒගොල්ලන්ට ඉන්න අමාරුයි ගෙදර. විස නිපාතෝ විය දට්ටබ්බු. විස නිපාතයක් වගේ දකින්න. දාවක් ගීවිය දට්ටබ්බු. ලැබුගින්නක් වගේ දකින්නයි කිව්වා. ලැබුගින්නක් කියන්නේ කැලේ ඇති වෙන ගිනි. එහම අපි කැලේ ඉඳි සමහර වෙලාවට තනකොළ වලට එහෙම ගිනි ගන්න අපිට. නිවන්න යන්න බෑ. හරි අමාරු. වතුර ගහලා, වැලි ගහලා, ඉදල් ගෙනහිල්ලා, ඉදල් වලින් අර ගිනි වලට ගහලා. ඇත්තටම කියනවා දැන් අපි ගිහිල්ලා නිවන්නට තියෙනවා මේ ඉදල් පාරවල් 2යි 3යි අපිට ගහන්න පුළුවන්. මොකද ගින්නේ රස්නේ වැඩි අපි පිච්චෙනවා. අන්න ඒ වගේ. යම් කිසි මිනිස්සෙක් ගාව ද්වේෂ ඇති වුණා නම් දාවක් ගීවිය දට්ටබ්බු. ලැබුගින්නක් වගේ. නිකන් ගින්නක් නෙමෙයි, ගිනි කූරෙන් ගහන ගින්නක් නෙමෙයි. ලැබුගින්නක් වගේ දකින්නයි කිව්වා. මොකද ඒක රකින්න එක ලේසි නෑ. ඒක නවත්තන එක ලේසි නෑ. ඒක පාලනය කරන එක ලේසි නෑ. මට තරහා ගියාම මම මොනා කරනවද කියලා මංවත් දන්නේ නෑ කියනවා මිනිස්සු. ඒ නිකන් එන ආඩම්බරෙන් කියන්නේ. ඊළඟ පාර හම්බ වෙනවා. chance. මං කවුද කියලා හොයාගන්න. මං කරන දේ මොනවද කරේ කියලා එකපාර හොයන්න කල්පයක් විතර ආයුෂ ලැබෙනවා. 60ක් විතර කරන්නකො මොනවද කරන්න තෝ දන්නේ නැත්තේ කියලා. එකපාර හොයලා විඳලා කරපුවට විපාක විඳලා කල්පයක් විතර ලැබෙනවා. කල්පය. ඒක.
ලද්දෝ කාසෝ සපත්තෝ විය දට්ටබ්බු. අවකාශලත් සතුරෙක් වගේ දකින්නයි. අවකාශලත් සතුරෙක්. සතුරෙක් ඉන්නේ හැමතිස්සෙම අපේ වීක් පොයින්ට් එකක් අල්ලන් අපිට ගහන්නේ. ද්වේෂය කියන්නේ අවකාශලත් සතුරෙක් වගේ කියන. එයාට ඕන වෙලාවක තමන්ට අහිතක් අනර්ථයක් කරන්න පුළුවන්. ඒ නිසා පිටුතිරි ඔය නිකම් බොරුවට ද්වේෂ කර අක්කොච්චි මං අවදි මං අජිනි මං අහාසිනි. අඩේ මට ගැහුවා මට බැන්න මට රැව්වා මට ගෙරෙව්වා මාව පැරැද්දුවා. මගේ දේවල් කඩා වඩා ගත්තා. මේවා ඔක්කොම මේ ද්වේෂයට මුල්. මට මෙහෙම කරා මට අරම කරා මට රැව්වා මට ගෙරෙව්වා මාව දිනාගත්තා මාව පැරැද්දුවා. මට අවමන් කරා මට නිඳා කරා. මේ ඔක්කොම මනුස්සයව මෙන්න මේ තත්ත්වයට පත් කරන දේවල්. තව තියෙන විස මිශ්‍ර වෙච්ච මාංශයක් වගේ කියලා දකින්න කියලා. විස මිශ්‍ර වෙච්ච මාංශයක්. පල් වූ මුත්‍රා ගොඩක් වගේ දකින්න. මොකද්ද? ද්වේෂය කියන එක මගේ පිළිතුර. ඇතිනේ. ද්වේෂ සිත් දෙකයි. දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත අසංකාරික හිත. දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත සසංකාරික හිත. සාමාන්‍යයෙන් සිත් දෙකයි. හැබැයි ඇත්තටම කියනවා නම් දේශමූලික සිත් තියෙනවා සාමාන්‍යයෙන් විස්තර විග්‍රහ කරලා බැලුව කල 756ක් 756ක් තියෙනවා. ඔයගොල්ලෝ අහලා තියෙන සාමාන්‍යයෙන් දෙකයි වෙන්නේ නැති. හැබැයි ওই දේශමූලික සිත් දෙක කර්මපත 10න් දස කුසල කර්මයෙන් කාමේසු මිච්ඡාචාරා අවිජ්ජා මිච්ඡාදිට්ඨි කියන තුන හැර ඊතුරු හතෙන්ම ද්වේෂය කියන එක ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔය දෙක ඔය හතෙන් වැඩි කරාට පස්සේ 14ක් වෙනවා. 7 වරක් දෙක 14යි. ඒ 14 ආරම්මන 6ක් කෙරේ ඇති වෙන්න පුළුවන්. රූපාරම්මන, ශබ්දාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන ආදී වශයෙන් අරමුණු 6න් වැඩි කරන්න පුළුවන්. 14 6න් වැඩි කරාම 84ක් බවට පත් වෙනවා. ඒ 84 ඡන්ද, චිත්ත, විරිය, විමර්ශා කියන ආදිපත්‍ය හතරෙන් විමර්ශා කියන ආදිපත්‍ය හැරලා ඡන්ද, චිත්ත, වීරිය කියන තුنين වැඩි වෙනවා. 3න් 84 වැඩි වුණාම 252ක් බවට පත් වෙනවා. ඒ 252 කර්ම වශයෙන්, කියන්නේ කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම වශයෙන් ආපහු 3න් වැඩි වෙනවා. 756ක් බවට පත් වෙනවා. ඒක තමයි වැඩි. පැහැදිලිද? දේශමූලික සිත් දෙකයි කර්මපත දස කුසල කර්මයෙන් 10ක්. කාමේසු මිච්ඡාචාරා, අවිජ්ජා, මිච්ඡාදිට්ඨි කියන තුන හැර ඉතුරු 7 වෙනවා. 7 වරක් දෙක 14යි. ඒ 14 අරමුණු 6න් වැඩි වෙනවා. එතකොට 84යි. ඒ 84 ඡන්ද, චිත්ත, වීරිය කියන තුنين වැඩි වෙනවා. එතකොට 252යි. ඒ 252 කාය, වචී, මනෝ කියන තුنين වැඩි වෙනවා. එතකොට 756යි. දේශමූලික සිත් ආකාර, ධාති ඔක්කොම කැටි කරාම 756ක් ඇති වෙන්න පුළුවන්. අනේක උතන මතක තියාගන්න. මිනිසුන්ට එන සතුට ඉහරද අපිට දේශ සිත් දෙකයිනේ ඇති වෙන්න පුළුවන්. දෙක වැඩි කරන්න බර ගානකි 756ක් ඇති. ජාති ඒකෙත් අනුශයක ඇත්තටම කියනවා ඔය චේතනාව කියන එකේ අඩු වැඩි වීම මත කොච්චර වෙනස් වෙනවා. ඕම තමයි සාමාන්‍යයෙන් ද්වේෂ සිත. එතකොට ওই ද්වේෂ හිතේ තියෙනවනේ මේ එක දෙයක් කියන්න. මේක දෙයක් ගැඹුරු අභිධර්ම කාරණාවක්. ඒනට තේරුම් ගත්තොත් ලස්සනයි. මම කියන්නේ දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත කියලා. ඔතනදී ওই දෝමනස්ස සහගත කියන එක අයිති වෙන්නේ වේදනා කන්ද පරියාපන්න. ඒක අයිති වෙන්නේ වේදනා ස්කන්ධයට. පංච පාදානස්කන්ධය ගත්තොත්, පංචස්කන්ධය ගත්තොත් රූප, වේදනා, සංඥා, සංකාර කියන එකේ දෝමනස්ස වේදනාව කියන එක අයිති වෙන්නේ වේදනා ස්කන්ධය. පටිඝ කියන එක චෛතසිකය. ඒක අයිති වෙන්නේ සංකාර ස්කන්ධය. සංකාර කන්ද පරියාපන්නෝ. නිකන් කිව්වේ. නිකන් දැනගෙන තියා ගැනීම වටිනවා. තේරුණාද? ඒත් දෝමනස්ස සහගත හිත එහෙමයි. පටිඝ සම්පයුක්ත වෙන්නේ එහෙමයි. අසංකාරික සසංකාරික කියන දෙය වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ද්වේෂ සහගත සිත් සම්ප්‍රයුක්ත විප්‍රයුක්ත ගානින් ගණන් ගන්න. ද්වේෂ කියන තියෙන එච්චර. මේ ටික දන්නවා නම් ඔබ ද්වේෂය පිළිබඳව යම්කිසි වටහා ගැනීමක් තියෙන කෙනෙක්. හැබැයි මේ ටික දැනගැනීමෙන් ද්වේෂය නැති කරන්න බෑ. ඒකත් කියන්න. මේක නිකන් ද්වේෂය ගැන කිව්වා ලැජ්ජ වෙන්න පුළුවන්. අනේ අපිට ද්වේෂය ඇවිල්ලා කියලා. එහෙම පොඩ ලැජ්ජ වෙන්න පුළුවන්. මේවා ගැන දැනගත්තා. අනේ ඔන්න මට ද්වේෂය ඇති වෙන්නේ යන්නේ කියලා හිතා ගන්න පුළුවන්. ඔන්න මට ද්වේෂයක් ඇති වෙනවා කියලා දැනගන්න පුළුවන්. ද්වේෂය නැති කරන්නේ කොහොමද? ඕගලන්ට හිතනවාද මම මේ එහෙම කියව ගමන් ද්වේෂය නැති කරන්න මෛත්‍රී භාවනාව වඩන්න. පින්වත්නි
මෛත්‍රී භාවනාව කියන්නේ එහෙම පටු භාවනාවක් නෙවෙයි මේ තමන්ගේ හිතේ ඇති වෙන මේ ද්වේෂය කියන ජරාව අයින් කරගන්න පාවිච්චි කරන මෛත්‍රී භාවනාව නිවන් කෙලවර කරගෙන තියෙන භාවනාවක්. මෛත්‍රියෙන් නැති වෙන්නේ ද්වේෂය විතරක් නෙවෙයි මෛත්‍රියෙන් ලෝභයත් නැති වෙනවා. අහගන්න දන්නේ නැත්තම්. මෛත්‍රියෙන් මෝහයත් නැති වෙනවා. හැබැයි ද්වේෂය ඉතා පුළුල් වශයෙන් නැති වෙනවා. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෛත්‍රියෙන් කොහොමද ලෝභය නැති වෙන්නේ? ඇයි? මගේ ගෙදර පුතාට තියෙන ආසාව හිතන්නකො මගේ ගෙදර පුතා වගේම අනිත් ගෙදර පුතාත් කියලා දැනගත්තට පස්සේ සමානුපාත කියන්නේ මේ අපි කියනකොට සීමා සම්බේධය කරනවා. සීමා සම්බේධය කරාට පස්සේ සමානවම ඇති වෙනවා නම් ලෝභය සැවීමක් තියෙන මුළු ලෝක සත්‍යම එක ගන්නට දකින්න පුත්‍ර ස්නේහය කියන එක අන්හාව කියන එකෙන් තොර වෙන. අන්න එහෙමයි ඒක. හැබැයි ඒක මම කියන්න ඕනේ මෛත්‍රී භාවනාව ගැන කියන්නේ. හැබැයි කෙනෙක් නිතර මෛත්‍රී භාවනාවක් කරනවා. දැන් මෛත්‍රී ආනිසංස ටිකක් තියෙනවා. ඕගොල්ලෝ දන්නවනේ. සුඛං සුපති සුඛං පටිගුඤ්ජති නපාපකං සුපිනං පස්සති මනුස්සානං පියෝ හෝති අමනුස්සානං පියෝ හෝති නාස අග්ගින්වා විසංවා සත්තංවා කමති තුවටං චිත්තං සමාධියති ඔම තියෙනවනේ. දැන් මුකවන්නෝ විප්පසීදති ඒවන්ක බෙනිෆිට්ස් මේක තියෙනවා. කෙනෙක් මෛත්‍රිය වඩනවා සුඛං සුපති අර සැපසේ නිින්ද යනවා. මලා වගේ නිින්ද යනවා කියලා නෙමෙයි මේ කිව්වේ. වැටුනාම නිදාගෙන ඉඳලා පහෝද අවුදේට සුඛං සුපති කියන්න එපා. පරක් කියලා නේ කියලා සුඛං පටිබුඤ්ජති කියන්න එපා. ඒක කියන්නේ මල පෙරේත නිින්දක් ඒක. ඒ මල පෙරේත නිින්දර කියන්නේ සුඛං සුපති නෙමෙයි. මේ සුඛං සුපති කියන්නේ පින්වත්නි සිතේ කිසිම කහටක් නැතුව ප්‍රශ්නයක් නැතුව සනීප රෙස්ට් එකක් ලබන්න පුළුවන්. කෙටියෙන්ම කියනවා. සනීපට නිදා ගන්න පුළුවන් කියලා මේ කිව්වේ පිපිරෙන්නේ නැතුව ගඳ ගන්න නැතුව කුණු වෙන්නේ නැතුව ප්‍රශ්න ඔළුවේ නැතුව නිදා ගන්න පුළුවන් කියන. නැත්තම් ප්‍රශ්න තියාගෙන ඉඳලා කල්පනා කරලා නිදාගෙන අම්මා ඊනම් සුඛං සුපත්. ඇත්තටම මේ වහලවල් ඒව දුන්නන්නේ දිරච්ච ලීයට එහෙම ඔය කල්පනා කරන්න එපා. අපේ මිනිස්සුන්ට වෙලා තියෙන්නේ මේ මිනිස්සුන්ට මේ ධර්මයේ පිළිටන්නේ නැහැ නේ. මම ඇත්ත කතාවක් කියන්නේ. මිනිස්සුන්ට මේ ධර්මයේ පිළිටන්නේත් නැති ඇයි දන්නවද? මිනිස්සුන්ට මේක සාප වෙලා තියෙන්නේ. මේ තරම් ලෞතුරු බුදු කෙනෙක්ගේ ධර්මය හැල්ලුවට ගත්ත සාපය මිනිස්සුන්ට වැඩිලා තියෙන්නේ. ඒකයි මේ අයට කොච්චර කිව්වත් මේ බණ පිළිටන්නේ නැත්තේ. මේ සා ප්‍රතිපදාව පූර්ණේ කරන්න ලැබිච්ච තැන මේක සහැල්ලුවට ගැනීමේ සාපය වැඩිලා. මට පේනවා. බුදුවරයෙක් පටු කිරීමේ සාපය වැඩිලා. බුද්ධ දේශනාවක් ලඝු කිරීමේ සාපය වැඩිලා තියෙන මිනිස්සු. තමයි මේ වචන කිව්වට. හැබැයි ඇත්ත කතාව ඒක. මේව විහිළුවට ගත්තා වගේ නෙමෙයි. ධර්මයේ පිහිටන්නේ නැහැ. පිහිටන්නේ නැහැ පිටුක. එහෙම කොයිද පිහිටන්නේ? එහෙම ධර්මයක. සුඛං පටිබුඤ්ජ. යාට හොඳ ප්‍රබෝධමත් අවදිවීමක් තියෙනවා. එයාට ජීවිතේ ප්‍රශ්නනේ. එයාට නැකිලා කල්පනා කරන්න අඬන්න දේවල්. රෑඳේ වැටිච්ච කඳුළු නෑ උදේට පීඩාන්නේ. මොකද එයාගේ සිත මෛත්‍රී සහ සුඛං පටි. නපාපකං සුපිනං පස්සති. නින්ද අතරමැද සිහිනකින්වත් කරදරයක් වෙයි. මනුස්සානං පියෝ හෝ මනුෂ්‍යයන්ට ප්‍රියයි නැද්ද? හුදා හිංසකයෙක් දැක්කොත් අහිංසකයෙක් දැක්කොත් අහිංසක මිනිසෙක් දැක්කොත් අපිටත් හිතෙනවනේ අනේ මේ මිනිස්සයා නම් මේ මාර ඒ මිනිස්සයා මේ යාතරම් මුකුත් කියන්න බෑ. ඒ මිනිස්සයා හරි හොඳ කෙනෙක්. අපි එහෙම කියනවා. මනුස්සානං පියෝ හෝති. හැබැයි කපටිකමින් නෙමෙයි හරි. අමනුස්සානං පියෝ හෝති. අමනුෂ්‍යයන්ටත් ප්‍රිය වෙනවා. මෛත්‍රිය වඩන එක. අමනුෂ්‍යයන්ටත් ප්‍රිය. ඒකද බුදුරජාණන් වහන්සේ කරණීය මෙත්ත සූත්‍රයේ දේශනා කොට වදාළේ අර කුම්භූපමං කායමං විදිත්වා කියන ගාථාවට අදාළව අමනුෂ්‍ය කරදර කරද්දී මෙත්ත සූත්‍රය කියන ආයුධය අරන් යන්න කිව්වේ ඒක. අමනුෂ්‍ය ප්‍රියයි. මුකවන්නෝ විපස්සීදති. ශරීර වර්ණය පැහැපත්ත ද්වේෂය ඇති වෙන මිනිස්සයා ඇත්තටම එයා හරිය ටික දවසක් යනකොට හරියම අපහසුයි පිටුතුනේ යාව දකි. යාව මන්නේ යාව තීරණය කරයි. යාව කියන එක හරිය අමාරුයි. හැදෙන්නේ. නාස අග්ගෙන්වා විසංවා සත්තංවා කමති. සතුරෙක්ට තියා ගින්නකටවත් විනාශ කරන්න බෑ කියනවා.
සාමාවතී ගලුවට උණු වතුර දාද්දී කූල් වෙලා වැටුණයි කියනවා. මෛත්‍රී ආනිසංස. ඉතින් මේ ඔක්කොම නැති වෙනවා දේශ කරන කෙනෙක්ට. ඒකයි මට කියන්න. මොකද්ද? දේශ කරනවා නම් යාට සැනසීමෙන් නිදා ගන්නද. සැනසීමෙන් අවදි වෙලා ජීවත් වෙන්න යාට ජීවිතයක්. නිින්ද ලබන නිින්ද අතරතුර කායික විවේකයේ අතරතුරවත් එයාට සැනසීමෙන් නිදා ගන්න පුළුවන්. ශරීර වර්ණේ පවා දුර්වර්ණ. මනුෂ්‍යයන්ට අප්‍රිය කෙනෙක් බාටපත්. අප්‍රිය වෙනවා. මනුෂ්‍යයන්ට අප්‍රිය. තරහ ගන්න එපා. පොත්ත සුදු වුණාට ඇතුළ කළු නම් වැඩක් නෑ. මිනිසුන්ගේ පොත්ත නම් ටිකක් සුදුයි. හැබැයි ගහක් යට වෙලා නිදහසේ ඉන්නවා වගේ නිදහසේ මිනිහෙක් ගාව ඉන්න බෑනේ. ගහක් යටට අපිට ඉන්න පුළුවන්. මොකද ගහේ පොත්ත කළුයි. හැබැයි ගහ ඇතුලේ ද්වේෂය නෑ. ඒක අවිඥානික. ඒ නිසා ගහක් යට ඉන්න පුළුවන් නිදහසේ අපිට මිනිස්සෙක් ගාව ඉන්න බෑ. පොත්ත සුදු වුණාට වැඩක් නෑ. ඇතුළ කළු. ඒකයි. ඒ නිසා තවත් මේක ගැන කියනෝනේ මෛත්‍රී භාවනාව මම මේ වෙලාව මෛත්‍රී භාවනාවට උපයෝගී කරගන්න ඕනේ. මෛත්‍රී භාවනාව කියලා දීලා. ඒ නිසා මෛත්‍රී භාවනාව මම ඊළඟ දේශනාවෙදි පුළුවන් වුණොත් දේශනා කරන්න. මෛත්‍රී භාවනාවෙන් දේශනාවක් කරමු. දේශයට උපකාරී වෙන්න. ඒ කියන්නේ බහුජන හිතයි ඊළඟ ප්‍රෝග්‍රෑම් එකේ අපි මෛත්‍රී භාවනාව කතා කරනවා. දේශය සම්බන්ධව ඉවර කරා. හැබැයි කෙනෙක් මෛත්‍රී වැඩුවොත් එයාට මේ කියන ඔක්කොම අනිසංසත් එක්ක එයාට දේශය කියන එක ඇත්තටම නැති අඩු වෙනවා. හොඳයි. ඔය තමයි ද්වේෂය සුවපත් කරන ස්ථාවර මාර්ගයක්. ඕකෙන් අනාගාමී හෝ අරිහත් භාවයට පත් වෙන්න පුළුවන්. අනාගාමී වුණොත් එදාට ওই කාමරාග පටික කියන එක අනුශය වශයෙන්ම ප්‍රහීනයි. ඉතින් පස්සේ ආයි කවදාවත් තරහ යන්නේ. සෝවාන් වුණත් තරහ යනවා. සකදාගාමී වුණත් යනවා. හැබැයි අඩුයි අපායට ගෙනියන තරහවල් යන්නේ නැහැ. අනිෂ්ඨාරම්මනේ අනුභව කරන දෝමනස සහගත වේදනාව තමයි ඇති වෙන්නේ. නමුත් අනාගාමී වුණාට පස්සේ එයාට කවදාවත් අපේ ද්වේෂය කියන එක හටගන්නේ නැහැ. පින්වත්නි මේ ද්වේෂය යම්කිසි කෙනෙකුගේ సంతානය තුන මම ඔබට කියපු දේවල් ටික කියලා දුන්නා. මොකක්ද ද්වේෂය කියන්නේ මොකද්ද? ද්වේෂය ඇති වෙන්නේ කොහොමද? නැති කරන්නේ කොහොමද? හදිසියවත් ද්වේෂයක් කටගත්තොත් කොහොමද නැති කරන්නේ? අන්න ඒක තමයි කියලා දෙන්න වෙලාව නැති වෙන්නේ. ඕක තියෙන ඔබට පුළුවන් නම් හොයන්න විතක්ක සංතාන කියලා සූත්‍රය. ඒක සාමාන්‍යයෙන් හොඳ තියරිය. කෙනෙක්ගේ ද්වේෂය නැති කරන්න. ඒක අවසානයේ කියලා තියෙන එක විතරක් කියන්නේ. ඔබ දන්න ශිල්පයක් දාලා ද්වේෂය නැති කරගන්න හදයි. බැරිම කරන්න ඕනේ දේ තමයි මේක. දිව උඩුතල්ලට හේතු කරා දතට දත තියාගත්තා. මේ කැටියෙම කියන්නේ දත් මිටි කාගෙන හරි ද්වේෂරව. ද්වේෂ සිතුවිල්ලක් ඔබට ඇති කරන අහේතුක විපාකය. කොහේ ඇති කරයිද දන්නේ? සහේතුක වේවා අහේතුක වේවා කොහේ ඇති කරයිද දන්නේ? කොහොම නමුත් මම එකක් දන්නවා. ඒක ඔබට දෙන්නේ බොහොම නරක විපාක කරනවා. ඒ නිසා ධර්ම දේශනාවට තිබ්බ කාලය ටිකින් ටික ඉවර වෙලා තියෙන නිසා ත්‍රිහාට අපි ධර්ම දේශනාව සිදු කරන්නේ. ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාට පතන බෝධියකින් නිවිලා යන්නට මේ උතුම් ධර්ම කාරණාවන් උපකාර වේවා හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පිටදී අද දවසේ මේ දේශනාවෙන් රැස් වුණා වූ කුසල් ඔබ අපි නමින් නියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් වේවා. සංසාර ජීවිතය සුවපත් වේවා. උතුම් නිර්වාණ ධාතුව පිණිස මේ කුසල් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබ සියලු දෙනාටම ලක්වැසි ලෝකස සියලු දෙනාටම චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය කරගන්න. උතුම් නිවනින් නිවිලා යන්නට මේ කුසල් පාරමී වේවා. පාරමී ශක්තියක් වේවා. පාරමී දම්පිරේවා කියලා ප්‍රාර්ථනා කරනවා. විහෙර විහාර ගම්දන වනසෙනසුන් ආරක්ෂා කරන සියලු අල්පේශාක්‍ය මහේශාක්‍ය සම්මත දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලා බ්‍රහ්ම රාජවරුන් වහන්සේලා මෙතින් අනුමෝදන් කරගෙන දෙව්ලොව බබලව සැනසෙත්වා පතන බෝධියකින් උතුම් නිවනින් සුවසේම නිවීමට මේ කුසල් පාරමී වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ ප්‍රාර්ථනාව කරමින් අදට දේශනාව අවසන් කරනවා.
දෙවියන්ට පින් අනුමෝදන් කරමු. දේශනාව අවසන් කරමු. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. හැම දිනෙකටම සම්මා සම්බුදු සරණයි.